විශේෂයෙන්ම මේ අද දිනේදී ඉදිරිපත් කරන පනත මම හිතන්නේ ලංකා ඉතිහාසයේ වඩා වැදගත්ම සන්ධිස්ථානයකදී මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන වැදගත්ම පනතක් බවට ඉතිහාසයට එකතු වෙනවා. ඒකට ප්‍රධාන හේතුව වෙන්නේ අපේ රටේ ජනතාව මේ ජාතික ජනබලවේගයේ ආණ්ඩුවට මේ පාලනයට ලබා දුන් ජනවරමට අනුව ඒ ජනවරමේ අභිලාෂයන් ක්‍රියාවට නගන්න පුළුවන් පනතක් තමයි ගරු මන්ත්‍රීතුමිය අද ඉදිරිපත් වෙන්නේ. මොකද ඒකට හේතුව අපේ රටේ නීති රීති තිබුණ ඕන තරම්. අපරාධ දණ්ඩ නීති සංග්‍රහය, අල්ලස් දූෂණ කොමිසම, පාර්ලිමේන්තුවේ කෝප් කමිටුව, ගිණුම්කාරක සභාව, මේ හුඟක් දේවල් තියෙනවා. මේ හුඟක් දේවල් තිබුණාට පහුගිය කාලේ සිද්ධ වුණේ දේශපාලනය විසින්, දේශපාලන බලය විසින් ඒවා මට කලින් කතා කරපු මන්ත්‍රීතුමා කිව්ව විදිහට අවභාවිතා කළා. අවභාවිතා කළා කියන්නේ තමන්ගේ වුවමනාවට පාවිච්චි කරා. නීතිය තමන්ගේ වුවමනාවට පාවිච්චි කරා. ඒවා විසින් අවසානයේ හඳුනා නොගත් දේපළ රටේ ඉතුරු වුණා. අයිතිකාරයෝ නෑ. බියගමට ගියොත් අයිතිකාරයෝ නැති ගෙවල් තියෙනවා. මුල්ගල් තියලා තියෙනවා. ඒවා හැබැයි අයිතිකාරයෝ උසාවියට එන්නේ නෑ, ඉදිරිපත් වෙන්නේ නෑ. ගෙවල් ඉස්සරහා දාලා ගියපු මැණික් මලු හම්බ වුණා. ඒවා අයිතිකාරයෝ නැති දේපළ බවට පත් වුණා. තව බොහෝ දේවල් රට පුරා සිද්ධ වෙනවා. නඩු බාන්න නෑ සමහර තැන්වල. ඒ නිසා මේ පනතේ වැදගත්කම තමයි අපි ගරු මන්ත්‍රීතුමාලාට සහතික වෙනවා, විශේෂයෙන් විපක්ෂයට සහතික වෙනවා. අපි මේක අවභාවිතා කරන්නේ නෑ. අපට මේ ආණ්ඩුවට මේ පනත අවභාවිතා කරලා එක තඹ සතයක දෙයක් හොයන්න උවමනාවක් නෑ. එක රුපියලක දෙයක් මේ රටේ මහ ජනතාවගේ දේපළ අවභාවිතා කරන්න අපට අයිතියක් නෑ, උවමනාවක් නෑ. ගරු ජනාධිපතිතුමා මේ පාර්ලිමේන්තුවට කිව්වා වගේම සීසර්ගේ දේ සීසර්ට, දෙවියන්ගේ දේ දෙවියන්ට. අපට මොකුත් එපා. ඒ නිසා ඔබතුමාලා කිසිම සැකයක් තියාගන්න එපා. මේ පනත අවභාවිතා වෙන්නේ නෑ. මේ පනත ජනතාව වෙනුවෙන්ම භාවිතා වෙනවා. මහජන අභිලාෂයන් වෙනුවෙන් භාවිතා වෙනවා. මේ රටේ ජනතාව අනුර කුමාර දිසානායක ජනාධිපතිවරයාට භාර දුන්නු ජනවරම අනුව භාවිතා වෙනවා. ජනවරමේ අභිලාෂයන්ට භාවිතා වෙනවා. මේක පවුලක් රකින්න, පවුලක දේපළ ආරක්ෂා කරන්න, පවුලකට රටේ දේපළ හොරකම් කරන්න භාවිතා වෙන්නේ නෑ. යාළු මිත්‍රයන්ට ගොඩ ගහන්න භාවිතා වෙන්නේ නෑ. තමන්ගේ යාළුවෝ ගජ මිත්‍රයෝ ටිකක් පෝසත් කරන්න භාවිතා වෙන්නේ නෑ. ඒ නිසා මේ පනත භාවිතා වෙන්නෙම මහ ජනතාව වෙනුවෙන් විතරයි. ඒ නිසා අවභාවිතා පිළිබඳව අබමල් රේණුවකවත් හිතේ තියාගන්න එපා කිසි දෙයක්. එහෙම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නෑ. ඒක ඇත්ත. මට මතකයි ගරු ජනාධිපතිතුමා විපක්ෂයේ ඉන්නකොට ඉදිරි පෙළ හිටපු ආණ්ඩු පක්ෂය පෙන්නලා කිව්වා මම මේ බලය තියෙනවා නම්, මම ජනාධිපති නම්, නැත්නම් මේව ක්‍රියාත්මක කරන්න මට බලය තියෙනවා නම් මෙතන ඉස්සරහා ඉන්න හුඟ දෙනෙක් අද මෙතන නෑ හිරේ ඉන්නේ කියලා. දැන් රටේ ජනතාවට තියෙන ප්‍රශ්න තමයි එහෙම කියපු ජනාධිපතිතුමා ඇයි මෙච්චර වේගෙන් මේ වැඩේ කරන්නේ නැත්තේ කියලා. ඇයි ඒට අනුව ක්‍රියාත්මක වෙන්නේ නැත්තේ කියලා. අද ජනාධිපතිතුමාට ඒ බලය තියෙනවා. ජනාධිපතිතුමා ඒකට අනුව ක්‍රියාත්මක නොවීම තමයි ජනවරම දුන්නු ජනතාවගේ තියෙන කනගාටුව, පසුතැවිල්ල. ඒක එක අතකින් ගත්තොත් අපේ ආණ්ඩුවට තියෙන විවේචනයක් හැටියටත් ඕනනම් කියන්න පුළුවන්. විවේචනයක් හැටියට කියන්න පුළුවන්. නමුත් ඒක අපට නීති අවභාවිතා කරන්න බැරි නිසා, නීති අතට ගන්න බැරි නිසා, විධායක බලය තිබ්බට, පාර්ලිමේන්තුවේ තුනෙන් දෙකේ බලයක් තිබ්බට ඒ බලය මහජන අභිලාෂයන්ට අනුව නීත්‍යානුකූලව කටයුතු කරන්න ඕන නිසා තමයි මේ පනත පාර්ලිමේන්තුවට ගෙනල්ලා තියෙන්නේ. මේ පනත පාර්ලිමේන්තුවට ගෙනල්ලා තියෙන්නේ. මේ පනතේ ඉතා පැහැදිලිව තියෙන කාරණා අනුව ගත්තොත් ගරු මුලාසාර් මන්ත්‍රීතුමනි, මේකේ තියෙනවා නීති විරෝධී ක්‍රියාවන් සම්බන්ධයෙන් කටයුතු කරන ආකාරය, රජයේ දේපළ වලින් ප්‍රතිලාභ ලබන අයට අනුව කටයුතු කරන ආකාරය, විමර්ශනයන් පහසු කරන්න කටයුතු කරන ආකාරය, මේ ගොඩාක් දේවල් මේකේ තියෙනවා. නීත්‍යානුකූල හිමිකම කියන්න ඒ පාර්ශ්වයන්ට තියෙන අයිතිය ඒකත් තියෙනවා. ඒකත් තියෙනවා. ඒ නිසා මේ පනත ඉතා වැදගත්. මං ඒක නිසා බලාපොරොත්තු වෙනවා මේ පනත අනුව මේ පාර්ලිමේන්තුවේ දූෂණ විරෝධී අරගලේ හිටපු කෙනෙක් හැටියට, කෝප් කමිටුවේ හිටපු සභාපතිවරයා හැටියට, බොහෝ අය කෝප් කමිටුවේදී ඉදිරිපත් වෙච්ච විමර්ශනයන් වලට අනුව කියපු චෝදනාවක් තමයි රටේ විමර්ශන කළා පාර්ලිමේන්තුවට පනත් ගෙනල්ලා පාර්ලිමේන්තුවට වාර්තා ඉදිරිපත් කරාට වැඩක් නෑ, ක්‍රියාමාර්ගයක් ගන්නෙ නෑ කියලා. ක්‍රියාමාර්ගයක් ගන්න නැත්තේ ඇයි කියලා අපිට සාධාරණ විවේචනයක් තිබුණා. කවුද දඬුවම් ලැබුවේ? කාටද දඬුවම් දුන්නේ කියලා ප්‍රශ්නයක් තිබුණා. අන්න දැන් මේ පනතෙන් බලයක් ලැබෙනවා මේ ගරු පාර්ලිමේන්තුවට ඒ දඬුවම් ප්‍රමාද වෙච්ච අයට, නැත්නම් දඬුවම් දෙන්නේ නෑ කියලා විවේචනය තියෙන අයට, ඒවා හරියාකාරව ක්‍රියාත්මක වුණේ නෑ කියලා තියෙන දේවල් වලට ක්‍රියාත්මක වෙන්නේ. එහෙනම් මම හිතනවා මේ රටේ ජනතාව ජාතික ජන බලවේගයේ ආණ්ඩුවට බලය ලබා දීපු එක ප්‍රධාන කාරණාවක් තමයි පාස්කු ප්‍රහාරය වගේම ඒක දේශපාලන ක්‍රියාවලියක් වගේම මහ බැංකු බැඳුම්කර වංචාව. මහ බැංකු බැඳුම්කර වංචාවට හවුල් වෙච්ච, ඒකට ඍජුව හා වක්‍රව හවුල් වෙච්ච සියලු අය අධිකරණයට ගෙනල්ලා නීති හමුවට ගෙනල්ලා දඬුවම් දෙන්න කියන එක. දැන් අන්න මේ පනත අනුව මං හිතන්නේ ගරු අධිකරණ ඇමතිතුමාට ඒ වෙනුවෙන් ක්‍රියාත්මක වෙන්න හැකියාව අවශ්‍ය පරිසරය හැදෙනවා. ඒ වගේම තමයි සීනි බදු වංචාව. මම සීනි බදු වංචාවට. අදාළව නඩුව ශ්‍රේෂ්ඨාධිකරණයට ගෙනිච්ච කෙනෙක් ඔක්තෝබර් මාසේ නැවත නඩුව විභාගයට කරනවා. දැන් ඒ සීනි බදු වංචාවෙන් ජනතාවට වෙච්ච පාඩුව, රජයට වෙච්ච පාඩුව, ඒ පාඩුවට වග කිය යුත්තන් කවුද කියලා අනාවරණය කරගෙන ඒ වෙච්ච හානිය, ඒක අපරාධයක් නම් අපරාධයෙන් උත්පාදිත දේවල් වලට දඬුවම් දෙන්න බලය ගරු අධිකරණ ඇමතිතුමාට අධිකරණයට ලැබෙනවා. ඒ වගේම තමයි මහ පොළ භාරකාර අරමුදල යට තිබුණා ස්ලිට් එක. ඒක හැදුවේ මොරටු විශ්වවිද්‍යාලයේ තාක්ෂණ පීඨය හැටියට. නමුත් ඒක භාරකාර අරමුදලට අරගෙන ඒ මහ පොළ භාරකාර අරමුදල යටතේ මාළඹේ තාක්ෂණ විශ්වවිද්‍යාලය හදන එක අවලංගු කරලා ඒක දේපළක් බවට පත් කරගත්තා. ඒක කෝප් කමිටුව විමර්ශනය කරලා තියෙනවා. අන්න ඒකට අදාළව ක්‍රියාමාර්ග ගන්න පුළුවන් දැන් මේ යටතේ. ඒ වගේම ඔබ දන්නවා ගින්නිල්ලා ව්‍යාපෘතිය. ගින්නිල්ලා ව්‍යාපෘතිය අවසානයේ ව්‍යාපෘතිය ක්‍රියාත්මක වුණෙත් නෑ. උපකරණ ටිකක් නැති වුණා. මට මතක හැටියට බිලියන 4කට වැඩිය රටට ජනතාවට පාඩු කරා. පාඩු කරපු කට්ටිය කවුද කියලා හොයන්න දැන් මේ පනතෙන් ඔබතුමාට බලය ලැබෙනවා ගරු අධිකරණ ඇමතිතුමා. ඒ වගේම ලංකාවට කිරි ගවයින් ගෙනල්ලා අන්තිමට හරක් ටිකක් මැරුණා. ගොවින්ට හරක් ටික හම්බුනේත් නෑ. අපි විමර්ශනයක් කළා. විමර්ශනයේ මග නතර වෙලා තියෙනවා. අන්න ඒකට අනුව කිරි හරක් ගෙනල්ලා බිලියන 16ක් මේ රටේ ජනතාවගේ බදු මුදල් වලට හානි කරේ කවුද කියලා හොයන්න, හොයලා දඬුවම් දෙන්න, ඒවා අය කරගන්න දැන් ඔබතුමාට හැකියාව තියෙනවා කියලා මං විශ්වාස කරනවා. ඒ වගේම මේ 300 900 එයාබස් ගනුදෙනුව කපිල චන්ද්‍රසේන ප්‍රධාන විධායක අධ්‍යක්ෂක හැටියට ඉඳගෙන පාර්ලිමේන්තුවේ කෝප් කමිටුව කතානායකගේ ගෙදර රැස් වෙලා ඒ සිද්ධ කරපු මහා විනාශෙන් අපට ගුවන් යානා හම්බුනේත් නෑ. ශ්‍රී ලංකන් ගුවන් සමාගමත් පාඩු වුණා. ගුවන් බස් ලැබුණෙත් නෑ. අපි වන්දිය විතරක් ගෙවලා තියෙන බිලියන 32ක්. රුපියල් බිලියන 32ක් මිලියන 32000ක් කෝටි 3200ක් වන්දි ගෙවලා තියෙන මේ රටේ ජනතාවගේ බදු මුදල්. අදත් මේ ජනතාව ඒවට කම්පා වෙනවා. ඒවා සම්බන්ධයෙන් විමර්ශනය ඉදිරියට ගෙනියන්න. එදා ඒකට පිටරට අධිකරණ වලින් නඩු දැම්මට ලංකාවේ අධිකරණය ක්‍රියාත්මක වුණේ නෑ. අන්න ඒ නිසා අපරාධයක් ඒවා. ඒ අපරාධ වලින් මේ රටේ ජනතාවට වෙච්ච හානිය අය කරගන්නත්, වන්දි අය කරගන්නත්, දඬුවම් දෙන්නත් බලය දැන් ඔබතුමාට ලැබිලා තියෙනවා, ලැබෙනවා. ඒ වගේම කාබනික පෝර ගේනවා කියලා මෙට්‍රික් ටොන් 96000කට ප්‍රසම්පාදන ක්‍රියාවලියක් ගෙනහිල්ලා අවසානයේ පෝර හම්බුනේත් නෑ. ගොවියන්ට රටට පාඩු වුණා. මට මතකයි මහජන බැංකුවෙන් චීන පෝර නමකට වන්දි ගෙව්වා. කවුද වගකියයුත්තෝ කියලා පාර්ලිමේන්තුවට ගෙනාවෙත් නෑ. දඬුවම් ලැබුණෙත් නෑ. අන්න ඒවට ක්‍රියාත්මක වෙන්න දැන් මේකෙන් හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි නැනෝ නයිට්‍රජන් දියර පෝර කියලා ගෙනාව තව එකක්. ගොවියන්ට ලැබුණෙත් නෑ, පෝර හම්බුනේත් නෑ, රටට පාඩුවක් වුණා. ඒවා ගැන ඉදිරියට ක්‍රියාත්මක වෙන්න ඒ නිසා හැකියාව තියෙනවා. ඒ වගේම ගල් අඟුරු ප්‍රසම්පාදනයෙන් ඍජුව හා වක්‍රව බිලියන 12.5ක් ප්‍රසම්පාදන ක්‍රියාවලියේදී අකාර්යක්ෂම වෙලා රට රජයට පාඩු වුණා, රටට පාඩු වුණා. ඒවා පිළිබඳ හොයන්න තියෙනවා. විශේෂයෙන්ම රටේ විගණකාධිපතිවරයා ගරු අධිකරණ ඇමතිතුමනි විශේෂ විගණන වාර්තා 100කට වැඩිය දාලා තියෙනවා පාර්ලිමේන්තුවට. විශේෂ විගණන වාර්තා 100කට වැඩිය දාලා තියෙනවා. ඒවා හොයලා බැලුවොත් එහෙම මේ රටේ ජනතාවගේ ධනය විනාශ කරේ කවුද, මංකොල්ල කෑවේ කවුද කියලා ලිඛිතව සාක්ෂි සහිතව පිළි අරගෙන තියෙන වරදවල් එක්ක තියෙනවා. පාර්ලිමේන්තුවේ කෝප් කමිටුවේ ගිණුම්කාරක සභාවේ රෙකෝඩින් බැලුවොත් එහෙම වාචිකව තමන් වරදිකාරයෝ කියලා පිළිගත් ඒවා තියෙනවා. අද වීඩියෝ වලින් ලිඛිත පේන වගේම සජීවීව පේන වගේම වාචිකව මම වැරදිකාරයා මේකට කියලා පිළිගත් අය දෙනවා. හැබැයි තඹ රුපියලක් සතයක් අය කළා නෑ රජයට ඒ වෙනුවෙන්. ඒ ඒගොල්ලෝ නිදැල්ලේ හැසිරුණා. අන්න ඒ හේතුව තමයි අර මට කලින් කතා කරපු මන්ත්‍රීතුමා කිව්වා වගේ අවභාවිතා වෙච්ච නිසා. තිබිච්ච නීති අවභාවිතා වෙච්ච නිසා තමයි ඒවයින් මොකුත් සිද්ධ නුනේ. ඒ නිසා අවභාවිතා නොකර මේ අපරාධකාරයන්ගෙන් අපරාධ වලින් රටට කරපු හානි නැවත සිද්ධ නොවෙන්නම පාඩමක් උගන්වන්න ආකාරයට නීතිය ක්‍රියාත්මක කරන්න පුළුවන්කම ලැබෙන්න ඕනේ කියලා මම විශ්වාස කරනවා. ඒකට අවශ්‍ය කරන ප්‍රතිපාදන මේ පනතේ නැත්තම් තව එකතු කරගන්න මේ පාර්ලිමේන්තුවත් ජනතාවත් ඔබතුමාට අයිතිය දෙනවා. ගරු අධිකරණ ඇමතිතුමාට තව ඕනනම් එකතු කරගන්න වගන්ති මේකෙන් මේ රටේ ජනතාව අයිතිය දෙනවා. ඒ වගේම අපි දන්නවා තව ගොඩාක් දේවල් තිබ්බා. හාල් දෙයක් සිද්ධ වුණා මට මතකයි. මම සභාපතිවරයා හැටියට ඉන්නකොට ගරු මූලාශ්‍ර මන්ත්‍රීතුමනි හාල් ගෙනල්ලා ඔය සපුගස්කන්ද ගබඩාවේ ගුල්ල ගැහුවා කියලා දොර ළඟ තිබිච්ච පින්නට තිබිච්ච හාල් ටික පෙන්නලා මුළු ගබඩාවේ තිබිච්ච හාල් තොගේම දුන්නා බියර් වලට මිනිසුන්ට. ඒ කියන්නේ බියර් කොම්පැනි වලට දුන්නා. අන්තිමේදී බියර් කොම්පැනි වලින් නැවත සතොසට විකුණුනා. ඒ හාල් හොඳ හාල් නැවත සතොසට විකුණා වැඩි ගානට. සතොසෙන් මිනිසුන්ට විකුණුනා. ඍජුව මිනිසුන්ට විකුණන්න තිබිච්ච හාල් ගුල්ල ගැහුවා කියලා, ඒවා නරක් වෙලා කියලා, ඒවා පින්නට වැදුනා කියලා අර මුල් ටික විතරක් පරීක්ෂා කරලා අරගෙන දොර ඇරියට පස්සේ පින්න වදින ටික පරීක්ෂා කරලා අරගෙන අවසානයේ බියර් කොම්පැනි වලට දුන්නා. බියර් කොම්පැනි වලින් ආයේ සතොසට විකුණුනා. ඒවා තියෙනවා ලිඛිතව. ඒවා පරීක්ෂණ කරලා තියෙනවා. ඒවා සාක්ෂි සහිතව තියෙනවා. ඒවා හොයන්න පුළුවන්. ඒ වගේම එක්ස්ප්‍රස් පර්ල් නැවේ සිද්ධිය. මේ රටට බිලියන ගාණක් වන්දි ලබා ගන්න තිබිච්ච ගනුදෙනුවක් අවසානයේ ඒක නිකන් අයාලේ ගියා. අපි එදා විපක්ෂ ඉඳගෙන කිව්වා ඒවා සිද්ධ වෙන්නේ කොහොමද කියලා හෙළිදරව් කරා. අන්න ඒවයින් පරිසරයට වෙච්ච හානිය, මූදට වෙච්ච හානිය, සතුන්ට වෙච්ච හානිය, මත්ස්‍යයින්ට වෙච්ච හානිය, රටට වෙච්ච හානිය මේ අපරාධ. මේවා තමයි අපරාධ. නැතුව වෙන අපරාධ කියලා බෙල්ල මිරිකලා මෙතන තියන්නේ නෑ කියලා. මේවා තමයි අපරාධ. මහජන ධනය මංකොල්ල කන එක තරම්. මහජන ධනය වංචා කරන එක තරම්. ඒ වෙනුවෙන් තමන්ගේ දේශපාලන බලය, පවුල් බලය, ඥාති බලය, යාළු මිත්‍රකම් පාවිච්චි කරන එක තරම් වෙන අපරාධයක් තියනවද? වෙන අපරාධයක් තියනවද මූලාශ්‍ර මන්ත්‍රීතුමනි? ඒවා තමයි අපරාධ. දැන් සිල් අරගෙන වගේ කතා කරාට මේ අපරාධකාරයෝ මේ ඉස්සරහා ඉන්න ඕන තරම්. ඒගොල්ලෝ අපරාධ වලට බයයි. දැන් තමයි බය වෙලා තියෙන්නේ. මොකද දැන් දන්නවා හැංගෙන තැන් නෑ කියලා. දැන් දන්නවා හැංගෙන තැන් නෑ කියලා. ඔය යන එක්කෙනා දෙන්න යනකොට අනික් කට්ටිය දන්නවා තමන්ගේ කෙරුවා මොකද්ද කියලා. මොකද කාටවත් මොන දෙයකට හැංගුණත් හෘද සාක්ෂියට හැංගෙන්න බෑ. චාමර සම්පත් ඇතුළට යනකොට, අර අනිත් මන්ත්‍රීතුමා ඇතුළට යනකොට, හැංගි හැංගි වෙස් බැන්ද දේශබන්දු ඇතුළට යනකොට තව ලොකු කට්ටිය දන්නවා දේශබන්දුට යන්න සිද්ධ වුණා නම්, චාමර සම්පත් යන්න සිද්ධ වුණා නම් මට කොච්චර ලිස්ට් එකේ තියෙනවද කියලා. ඒක දන්නෝ. ඒක නිසා ඒගොල්ලෝ මේවට බයයි. ඒගොල්ලෝ මේ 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 රටේ මහ ජනතාවට කරපු අපරාධ ඒගොල්ලෝ කරේ ඒගොල්ලෝගේ ජීවිත කාලේ නැවත බලය ගිලිහෙන්නේ නෑ කියලා හිතාගෙන. ඒගොල්ලෝ මහ බැංකුව මංකොල්ල කනවට ඒවට අත ඉස්සුවේ. හොර රහස කියලා සාකච්ඡා කළේ. දෙපැත්ත ඉඳගෙන එක පැත්තකට වාඩි වෙලා කතා කරේ. යාළු මිත්‍රකම් වලට බෙදාගත්තේ. ආයේ කවදාවත් ඒවා එළිදරව් වෙන්නේ නෑ. මොකද බලය ඒගොල්ලෝගේ අතින් ජනතාවගේ අතට යනවා කියලා විශ්වාස කළේ නෑ. අද බලය ජනතාවගේ අතට ඇවිල්ලා තියෙනවා. මේ මෙතන අපි නියෝජනය කරන්නේ ගරු මූලාසනාරූಢ මන්ත්‍රීතුමියනි ජනතාව. සැබෑ ජනතාව. සැබෑ මහජන බලය. ඒ බලය අනිවාර්යයෙන්ම ක්‍රියාත්මක කරන්න ඕන. ඒ සඳහා වන ඓතිහාසික පනතක් තමයි අද මේ පාර්ලිමේන්තුවේ සම්මත වෙන්නේ. මේ පනත සම්මත වෙන්නේ මහ ජනතාව වෙනුවෙන්. එහෙනම් කිසි කෙනෙක් මේ පනතෙන් බය වෙන්න එපා. අසාධාරණ විදියට, අයුක්ති සහගත විදියට මහ ජනතාවගේ ධනය මංකොල්ල කාලා නැති, සාධාරණ ව්‍යාපාර කරලා තියෙන, සාධාරණ කර්මාන්ත කරලා තියෙන, සාධාරණ විදියට රජයත් එක්ක ගනුදෙනු කරලා තියෙන කිසි මනුස්සයෙක් මේ පනත නිසා බය වෙන්න ඕනේ නෑ. සාධාරණ විදියට ජීවත් වෙන කිසි කෙනෙක් මේ පනතෙන් බය වෙන්න ඕනේ නෑ. රාජ්‍යයත් එක්ක ගනුදෙනු කරලා සාධාරණව කටයුතු කරපු කිසිම දේශපාලකයෙක් මේ පනත නිසා බය වෙන්න ඕනේ නෑ. එහෙම ඕනේ නෑ නේ ගරු අධිකරණ ඇමතුමා. මේ පනතට බය වෙන්න ඕන අය දැන් වෙවුලනවා. තව මේක මදි නම් මං කියන්නේ ඔබතුමාට මේ පනතේ බලය මදි නම් අයථා ලෙස ගනුදෙනු කරලා තව විනාඩි දෙකක් කාලයක්. මහජන ධනය මංකොල්ල කාපු අයට දඬුවම් දෙන්න මේ රටේ ජනතාව අපි 159 දෙනෙකුට අයිතිය දීලා තියෙන වගේම දෙකෝටි දාහත් ලක්ෂයක් නව සංගණනය අනුව දෙකෝටි දාහත් ලක්ෂයක් ජනතාව ලෑස්ති තව ඕන තරම් ඔබතුමාට බලය දෙන්න. මේ මහජන බලය. ඒ නිසා මේ පාර්ලිමේන්තුව අද ඓතිහාසික දවසක්. ගරු මූලාසනාරූಢ මන්ත්‍රීතුමනි. මේ අද ඓතිහාසික දවසක්. මේ පාර්ලිමේන්තුවේ පනත් නීති සම්මත කරලා තියෙන රෑ එළි වෙනකන් කතා කරලා හිටපු ශ්‍රේෂ්ඨාධිකරණ අගවිනිසුරුතුමිය ගෙදර යවන්න. ඒ වගේ අසාධාරණ නීති සම්මත වෙච්ච පාර්ලිමේන්තුව මේ රටේ මහ ජනතාවගේ වැටුප් කපන්න, අර්ථ සාධක අරමුදල කපන්න, කප්පාදු කරන්න, අයිතීන් කප්පාදු කරන්න නීති සම්මත වෙච්ච පාර්ලිමේන්තුවක සැබෑ මහජන බලය ක්‍රියාත්මක කරපු දවසක් අද. මේක මේ රටේ සාමාන්‍ය ජනතාවට තේරෙන්නේ නෑ. මොකද නීතිය හැදෙන දවස අද නිසා. මේක සාමාන්‍ය ජනතාවට තාම තේරෙන්නේ නෑ. පනත පාර්ලිමේන්තුවේ ක්‍රියාත්මක වෙන්නේ අද නිසා. නිදහස් අධ්‍යාපන පනත ක්‍රියාත්මක වෙච්ච දවස වගේම මේ රටේ අයිතිවාසිකම් ආරක්ෂා වෙච්ච පනත් අනපනත් සම්මත වෙච්ච දවස වගේම 17 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ක්‍රියාත්මක වෙච්ච දවස වගේම මම හිතනවා අද දවස ඓතිහාසික දවසක් මූලාසනාරූಢ මන්ත්‍රීතුමියනි මේ රටේ ජනතාව වෙනුවෙන්, ජනතා අයිතිවාසිකම් වෙනුවෙන්, විශේෂයෙන්ම ජනතාවගේ මංකොල්ල කාපු, මහ ජනතාවගේ ලේ කඳුළු දහඩියෙන් උපයපු බදු මුදල් මංකොල්ල කාපු හොරුන්ට දඬුවම් දෙන්න නීතිය පාර්ලිමේන්තුවට ගෙන ආපු දවසක් අද. ඒ නිසා මේ ඓතිහාසික දවසේ මේ පනත සම්මත කිරීමට සහාය පළ කිරීමට ලැබීම මගේ ජීවිතේත් භාග්‍යයක් කොට සැලකමින් ඒක අපේ රටේ දූෂණ විරෝධී අරගලේ තවත් ඓතිහාසික ජයග්‍රහණයක් සනිටුහන් කරපු දවසක් බවට සඳහන් කරමින් ඒ වෙනුවෙන් කටයුතු කරපු ගරු අධිකරණ ඇමතිතුමාටත්, ඒ වෙනුවෙන් සාමූහික කටයුතු කරපු අපේ කැබිනට් මණ්ඩලයේ සියලුම දෙනාටත්, විශේෂයෙන්ම අධිකරණ අමාත්‍යාංශයේ සියලුම දෙනාටත්, මේකට සහාය දීපු හැම දෙනාටමත් මගේ ස්තුතිය පළ කරනවා. බොහොම ස්තුතියි ගරු මූලාසනාරූಢ මන්ත්‍රීතුමියනි..